කොහෙද ගියා? ඇහුන්නේ? ඉස්පිරිතාලේ කියලා දැන් ආවේ. මොකද්ද කකුලට වෙලා තියෙන්නේ? ඇක්සිඩන්ට් එකක් වෙලා? අන දාලා තියෙන්නේ මෙතන තමයි. ඇන දාලා? මේ කකුල් දෙකම මේ වෙලානේ. ඇන දාලා තියෙන්නේ මෙතන ඉඳලා. ආ මෙහෙත් ඇන දාලාද? මෙහෙ ඇන දාලා නෑ, මේක ගලවලා. ආ එහෙමද? කොහෙද ඉස්පිරිතාලේ බෙහෙත් දාන්නේ කොහෙද? මේක දියපට්ට දාලා වෙලා ඒ දියපට්ට තුවාල වෙලා. ආ දියපට්ට තුවාල වෙලා. දැන් ඒක ආයේ තුවාල වෙලා බෙහෙත් දැම්මද? කීයක් විතර යනවද බෙහෙත් දාන්න? ඉස්පිරිතාලේ බෙහෙත් සල්ලි යනවද නෑ නේ? සල්ලි යන්නේ නෑ නේ. යන්නයි එන්නයි තමයි ඉතින්. යන්නයි එන්නයි නේ. ගෙවල් කොහෙද? ගෙවල් මට ගෙවල් නෑ මහත්තයා, පාරේ ඉන්නේ. පාරේ ඉන්නේ. ඒ ළමයි නේද? එක ළමයෙක් ඉන්නවා කොහෙන්ද කියලා දන්නේ නෑ. ඒ කියන්නේ එක ළමයෙක් ඉන්නවා. එයා බලන්නේ නැද්ද? කොහෙද කියලා දන්නේ නෑ. අම්මා පුතයි දෙන්නම ගෙවල් දොරවල් ඉකුළලා ගිහිල්ලා. අම්මා පුතා දෙන්නම ගෙවල් දොරවල් ඉකුළලා ගිහිල්ලා. ඔයාට අන්තිමට ගෙයක් නැති වුණා. මං ඉස්පිරිතාලේ ඉඳන් එනකොට ගිහිල්ලා. එහෙමද? දැන් කොහොමද ඔයා ජීවත් වෙන්නේ එතකොට? ඈ? අතපාලා තමයි. අතපාලා. මං ඔයාට උදව්වක් කරන්න ආවේ. මං ඔයා දැක්ක යනකොට මං උදව්වක් කරලා යන්න. සාමාන්‍යයෙන් දවසකට කීයක් විතර හොයාගන්න පුළුවන්ද? මාරක් දවසකට රුපියල් 1000ක් විතර හොයාගන්න. රුපියල් 1000ක් විතර. මං ඔයාට දෙන්නම් 10,000. ඇද්ද? සාමාන්‍යයෙන් ඔයාට දෙයක් කරගන්න පුළුවන් නේ ඕකෙන් නේ. ඈ? කෑමයක් කන්න එන ඕකේ. කෑවේ නැද්ද ඔයා? ඔය එන ඕකෙන් කන්න මොන හරි හොඳේ. අපි යන්න. ඔයා කන්න බඩ අවුවයි නේද ඔයාට? හා හා එන ඕකෙන් කන්න හොඳේ. අපි ගිහිල්ලා එන්න. විස්තර නෑ ඈ. මං ඔයා දැකලා නැවැත්තුවේ. හරිද? විස්තර නෑ ගිහිල්ලා එන්න. යනවා. හරි. කොහෙද ගියා? ඇහුන්නේ? ඉස්පිරිතාලේ කියලා දැන් ආවේ. මොකද්ද කකුලට වෙලා තියෙන්නේ? ඇක්සිඩන්ට් එකක් වෙලා? අන දාලා තියෙන්නේ මෙතන තමයි. ඇන දාලා? මේ කකුල් දෙකම මේ වෙලානේ. ඇන දාලා තියෙන්නේ මෙතන ඉඳලා. ආ මෙහෙත් ඇන දාලාද? මෙහෙ ඇන දාලා නෑ, මේක ගලවලා. ආ එහෙමද? කොහෙද ඉස්පිරිතාලේ බෙහෙත් දාන්නේ කොහෙද? මේක දියපට්ට දාලා වෙලා ඒ දියපට්ට තුවාල වෙලා. ආ දියපට්ට තුවාල වෙලා. දැන් ඒක ආයේ තුවාල වෙලා බෙහෙත් දැම්මද? කීයක් විතර යනවද බෙහෙත් දාන්න? ඉස්පිරිතාලේ බෙහෙත් සල්ලි යනවද නෑ නේ? සල්ලි යන්නේ නෑ නේ. යන්නයි එන්නයි තමයි ඉතින්. යන්නයි එන්නයි නේ. ගෙවල් කොහෙද? ගෙවල් මට ගෙවල් නෑ මහත්තයා, පාරේ ඉන්නේ. පාරේ ඉන්නේ. ඒ ළමයි නේද? එක ළමයෙක් ඉන්නවා කොහෙන්ද කියලා දන්නේ නෑ. ඒ කියන්නේ එක ළමයෙක් ඉන්නවා. එයා බලන්නේ නැද්ද? කොහෙද කියලා දන්නේ නෑ. අම්මා පුතයි දෙන්නම ගෙවල් දොරවල් ඉකුළලා ගිහිල්ලා. අම්මා පුතා දෙන්නම ගෙවල් දොරවල් ඉකුළලා ගිහිල්ලා. ඔයාට අන්තිමට ගෙයක් නැති වුණා. මං ඉස්පිරිතාලේ ඉඳන් එනකොට ගිහිල්ලා. එහෙමද? දැන් කොහොමද ඔයා ජීවත් වෙන්නේ එතකොට? ඈ? අතපාලා තමයි. අතපාලා. මං ඔයාට උදව්වක් කරන්න ආවේ. මං ඔයා දැක්ක යනකොට මං උදව්වක් කරලා යන්න. සාමාන්‍යයෙන් දවසකට කීයක් විතර හොයාගන්න පුළුවන්ද? මාරක් දවසකට රුපියල් 1000ක් විතර හොයාගන්න. රුපියල් 1000ක් විතර. මං ඔයාට දෙන්නම් 10,000. ඇද්ද? සාමාන්‍යයෙන් ඔයාට දෙයක් කරගන්න පුළුවන් නේ ඕකෙන් නේ. ඈ? කෑමයක් කන්න එන ඕකේ. කෑවේ නැද්ද ඔයා? ඔය එන ඕකෙන් කන්න මොන හරි හොඳේ. අපි යන්න. ඔයා කන්න බඩ අවුවයි නේද ඔයාට? හා හා එන ඕකෙන් කන්න හොඳේ. අපි ගිහිල්ලා එන්න. විස්තර නෑ ඈ. මං ඔයා දැකලා නැවැත්තුවේ. හරිද? විස්තර නෑ ගිහිල්ලා එන්න. යනවා..